කොහොමද කෑයක ගොඩක් හොඳයි. මොකද මම හිතේත් නෑ මෙච්චර හොඳට කරගන්න පුළුවන් මේක. මමත් ආවේ ඊශ්‍රායලේ ඉඳලා. ඇත්තටම ඔයගොල්ලෝ හරිම සුහදශීලී කතා බහ. කියන්නේ කිසිම කස්ටමර් කෙනෙක් ශ්‍රස්තිය අඩු කරන්නේ නෑ. ඇත්තටම මේ වගේ තැනක් මම හිතන්නේ ලංකාවේ තව තියෙන කියලා මම දන්නේ නැහැ. ඒත් මම දැන් මට පුළුවන් දැන් තවත් පුළුවන් නෑ මෙතෙන්ට කරනවා. වගේ ඇත්තටම වැඩ පර්ෆෙක්ට්. කතා කරන්න දැන් නෑ. ඇත්තටම මට මමද මේ ඉන්නේ කියන එකත් හිතාගන්න නෑ. ඇත්තටම නැචරල්. මොකද මට මේ බෑක් උසාවියකට වුණා. හැමෝටම ගොඩක් ස්තුතියි. #1 Hair Solutions Center in Sri Lanka. You Shine Hair Solutions Private Limited.